ඉතින් friends අද මම මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ Streamlabs Obs කියන software එක ගැන. මේ software එක ගත්තාම මේක YouTube live stream කරන්න පුළුවන්. ඒ වගේම Twitter, Mixer, ඒ වගේත් live stream කරන්න පුළුවන්. ඔයාලා මේ software එක download කරන්න ඕන නම් මම පල්ලා description එකේ link එක දාලා තියන්නම්. ඔයාලට එතන ගිහින් download කරගන්න පුළුවන්. download කරාට පස්සේ install කරගන්න. ඊට පස්සේ open කරගත්තාට පස්සේ මේ වගේ තමයි තියෙන්නේ. ඔයාලා open කරගත්තාට පස්සේ ඔයාලා OBS පාච් කරලා දිනවා නම් මේක යූස් කරන්න ටිකක් ලේසි. ඒ වගේ තමයි තියෙන්නේ. පොඩ්ඩක් ඒක ටිකක් වෙනස් වෙයි. මෙතෙන් ගත්තට පස්සේ ඔයාලට කැමති සීන් එකක් දාන්න පුළුවන්. මම දැන්ට ටෙස්ට් 1 කියලා එකක් හදාන්න සීන් එකක්. ඒ සීන් එකට අදාළ සෝසස් ටික මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. image, display capture, game capture, window capture වගේ ටිකක් තියෙනවා. මම පොඩ්ඩක් එකකින් එක කියන්න. මේ image කියන එක දාත්තට පස්සේ ඔයාලගේ logo එක දාගන්න පුළුවන්. මම මෙතන දැන් logo කියන type කරගන්න. type කරාට පස්සේ ඔයාලගේ logo එක මෙහෙම මගේ logo එක දැන් මම click කරා. මේක ඔයාලගේ logo එකේ background එක green කරලා තියෙනවා නම් ඔයාලට chroma key දාගන්න පුළුවන්. ඒක දාගන්න filters ගිහිල්ලා තන තියෙනවා chroma key කියලා. chroma key එක දාගන්න පුළුවන්. ඒතර ගානට මේක display එක ගානට match වෙනවා rotate එක නැතුව ගානට. ඊට පස්සේ ඔයාලා අතර පස්සේ තව තියෙනවා display capture තියෙනවා. display capture කරගන්න පුළුවන්. මේක විතර දාලා display capture කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන game එකක් තියෙනවා. game එක capture කරගන්න පුළුවන්. ඊට පස්සේ ගත්තාම media source එක දාගෙන ඔයාලට ඔන්න ඔයාලගේ intro එක දාගන්න පුළුවන්. මෙතන browse දීලා අර image එක මම browse කරපු විදිහටම. ඊට පස්සේ මෙතන window capture තියෙනවා. ඒ කියන්නේ ඔයාලා මේ icon එක ගිහුවම ඔයාලට ඒක පේන්නේ නැති කරගන්න පුළුවන්. මෙතන window capture ගත්තට පස්සේ ඔයාලා දැන් game loop එකෙන් game එක play කරද්දී ඒක record කරන හරි live stream කරන්න පුළුවන්. මේ window capture කියන එක දාගෙන ඉතර window එකේ ඒක open වෙලා stream මේ game loop කියලා වැටලා තියෙනවා. ඒක click කරාට පස්සේ ගානට add කරගන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ ගත්තාම තියෙනවා මෙතන alert box එකේ තියෙනවා ඔයාලා live stream එක කරද්දී alert box එකෙන් ඔයාලා බලන්න පුළුවන් කවුරු හරි ඔයාලව subscribe කරා නම් මෙහෙම ඔයාලා follow කරා නම් මෙතන subscription goal එකේ තියෙනවා. chat box එක ගත්තාම ඔයාලගේ live chat ඔයාලා game එක play කරද්දී බලන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ ගත්තාම අනිත් වැදගත් වෙන ගත්තාම මේ viewer count එක. ඒකෙන් ගත්තාම ඔයාලගේ YouTube එකේ live දෙද්දි කී දෙනෙක් බලන් ඉන්නවද කියලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ ටික මෙතන මේ ටික තමයි කතා කරන්න තියෙන්නේ. sources එහෙම එකක් දාන්න පුළුවන්. ඊට පස්සේ ගත්තාම මෙතන audio එක ගන්නට බලන්න පුළුවන්. mic එක ගහලා මේ audio එක බලන්න පුළුවන්. අඩු වැඩි කරගන්න පුළුවන් මෙහෙම. ඊට පස්සේ ගත්තාම මේකේ setting පැත්තට ගියොත් මෙහෙම මෙතන screen key එක දාගන්න ඕනේ ඔයාලා live දෙනවා නම්. මෙතන ඕනේ එකක් තෝරන්න පුළුවන්. Twitch, Mixer, Facebook ඒව ටික තියෙනවා. ඊට පස්සේ output එක ගියාට පස්සේ ඔයාලාගේ මෙතන bitrate එක දාගන්න ඕනේ. live stream එකේ bitrate එක දාද්දී ඔයාලගේ connection එකේ speed අනුව තමයි දාගන්න ඕනේ. recording එක තමයි සාමාන්‍ය bitrate 8000ක් වගේ තමයි අවුලන්නේ. මෙතන ultra fast එකේ දාන්න පුළුවන්. ඒ කියන්නේ CPU usage එක අනුව ඒක බල ගන්නට PC එක අනුව තමයි තීරණය කරන්න ඕනේ. ඊට පස්සේ audio එක මෙහෙම තියෙනවා. video එක ගත්තට පස්සේ මෙතන මම නම් දෙන්නේ 1280 මෙතන FPS දාගන්න පුළුවන්. hotkeys ඒ ටික දාගන්න පුළුවන්. වලට කැමති එකක් add කරගන්න පුළුවන්. add down ඊට පස්සේ delay එකක් එහෙම දාගන්න පුළුවන්. ඒක තමයි මෙතන setting වල තියෙන්නේ. ඊට පස්සේ ගත්තාම මේකේ තියෙන OBS එක ගත්තාම OBS එක ගත්තාම මේ වගේ ටිකක් හැබැයි ඒකේ වෙන මේ OBS එකට වඩා Streamlabs එක වෙනස් වෙන එක හේතුවක් තමයි මේ themes තියෙනවා. මේ themes ගත්තාම ඔයාලට මෙතන කැමති themes එකක් දාන්න පුළුවන්. මම free කියලා search කරගෙන live animated දෙන්නම් බලන්න. ඔයාලට මේ වගේ ඒවා බලන්න පුළුවන් animated දෙවුවා. හුඟක් ඒවා තියෙනවා ලස්සන ඒවා තියෙනවා මෙතන.
මාගත් දැන් මෙතන සිලෙක්ට් කරගන්න. මම මේක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගත්තට පස්සේ මේ වගේ මේ විදිහට තියෙනවා. ඊට පස්සේ ඔයාලට මේක කරගන්න තියෙන්නේ install overlay කියන එක දෙන්න තමයි තියෙන්නේ. මෙතන මේක install වෙනවා එහෙම. මේ විදිහට තියෙන stream starting soon කියලා animated එක මරුවට තියෙනවා. දැන් add වෙන ගමන් තියෙන්නේ add වුණාට පස්සේ මේ විදිහට තමයි තියෙන live scene එක මෙතන ගත්තාම webcam එක ඔයාලට add කරගන්න පුළුවන් මේ විදිහට ගිහින්. මේකෙන් properties ගිහින් ඔයාලා දැන් මම කැමරාව කනෙක්ට් කරලා නැහැ. මෙතන device එක ගිහපුවම ඔයාලා කැමරාව මෙතන පෙන්නනවා. ඊට පස්සේ තියලා කැමරාව ඔයාලට දාන්න පුළුවන්. මෙතන ගත්තාම recent subscriber, recent donation, top donation කියලා තියෙනවා. මෙතන ගත්තාම chat box එකේ තියෙනවා. ඊට පස්සේ මේ ටිකේ තියෙනවා starting soon කියන එක මේ විදිහට තියෙනවා. be right back එක මෙහෙම තියෙනවා. එම ගත්තට පස්සේ ආයේ මෙතන තියෙනවා dashboard එක තියෙනවා. layout edit එක තියෙනවා. ආයේ මෙතන වැදගත් එකක් තමයි studio mode. studio mode එක ගත්තාම දැන් ඔයාලා මෙතන මොකක් හරි එකක් select කරන් ඉද්දි මේ තමයි edit කරන එක. මෙතන translation දුන්නාම live එකට ඒක යනවා. ඒ කියන්නේ මෙහෙම කරුවාම අර විදිහට live එකට යනවා. මෙතන අපිට ඕන එක බලාගෙන මෙතන translation දුන්නාම live එකට ඒක යනවා. ඊට පස්සේ මෙතන mix එක ගත්තාම මෙතන තියෙන audio එක තියෙනවා. audio එක ගත්තම control කරගන්න පුළුවන්. මේ විදිහට තියෙන mic එක එහෙම ඒවා තියෙනවා. මෙතන ගත්තාම ඔයාලට group එකක් හදාන්න පුළුවන්. group එක නම ගහන එකට add කරගන්න පුළුවන්. ඒ ටික තමයි මේ Streamlabs Obs එක ගැන තියෙන්නේ කතා කරන්න. ඉතින් වීඩියෝ එක නම් ඉවරයි. ඔයාලා තාමත් අපි subscribe කරලා